hello ඉතින් කොහොමද? අද අපි කතා කරමු 3D printers ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ 3D printing කියන්නේ මොකක්ද? ඒකේ තියෙන වාසි අවාසි මොනවද? ඔයා 3D print එකක් ගන්න ඕනිද නැද්ද කියන කාරණා ගැන. ඉතින් ඔයාලා දැකලා ඇති මම කරන ගොඩක් වීඩියෝස් වල මම 3D printer එක මගේ යූස් කරනවා මට අවශ්‍ය කරන දේවල් හදාගන්න ඒකට ඕනි කරන ඇක්සසරීස් හදාගන්න. ඉතින් පර්සනලි ඔබියස් කෙනෙක් විදිහට මට ඇත්තටම 3D print එක කියන්නේ මගේ ලයිෆ් එකේ නැතුවම බැරි පාර්ට් එකක්. අපි අද කතා කරන 3D printing මාතෘකාවට කලින් අපි බලමු මේ ලෝකේ තියෙන production methods මොනවද කියලා. ඉතින් පළවෙනි production method එක තමයි subtractive කියන production method එක. ඉතින් මේ subtraction කියන production method එකේදී වෙන්නේ ඔයාලා මොකක් හරි ලොකු අපි හිතමු ලී චංක් එකක් අරගෙන ඒකෙන් කැටයමක් කපනවා. එහෙම නැත්නම් ඒකෙන් බෝල් එකක් හදා ගන්නවා. ඉතින් අන්න ඒ වගේ දෙයකදී යූස් කරන්නේ solid දෙයකින් අපි ඒකෙන් කෑලි අපිට ඕන විදිහට අයින් කරලා ඒක shape කරලා අපිට ඕනි product එක හදාගන්න එක. ඉතින් දෙවෙනි method එක තමයි අත්‍තරම forming කියන්නේ. එතකොට මේ forming කියන production method එකේදී use වෙන්නේ අපිට ඕනි විදිහට solid material එකක් shape කරලා හදාගන්න එක. උදාහරණයක් විදිහට මැටි භාණ්ඩයක් ගත්තොත් අපි කරන්නේ ලොකු මැටි ගුලියක් අරගෙන ඒක shape කරලා අපිට ඕනි කරන උපකරණය හරි භාණ්ඩය හරි හදාගන්න එක. ඉතින් තුන්වෙනි production method එක තමයි casting කියන්නේ. එතකොට casting වලට උදාහරණයක් විදිහට මට කියන්න පුළුවන් අපි හිතමු එන්ජින් බ්ලොක් එකක් හදනවා. ඉතින් එන්ජින් බ්ලොක් එකක් හදනකොට කරන්නේ molten metal එකක්. ඒ කියන්නේ උණු කරපු metal එකක් අරගෙන ඒක cast එකකට එහෙම නැත්නම් අච්චුවකට වක් කරලා ඒකෙන් අපිට ඕනි shape එක ලබා ගන්න එක තමයි ඒකෙදි වෙන්නේ. එතකොට මේ හතරවෙනි method එක මොකද්ද? හතරවෙනි method එක තමයි additive කියන්නේ. ඉතින් මේ additive කියන production method එකේදී වෙන්නේ අතර මේකට තමයි 3D printers අයිති වෙන්නේ. ඉතින් 3D print එකක අපි basics විදිහට කතා කරොත් වෙන්නේ layer එකකින් layer එක අඳිනවා. ඇඳ layer එකෙන් layer එක ඇඳ තමන්ගේ ඒ අර කලින් අපි computer එකක් through ඒගොල්ලන්ට command කරපු product එක build කරගෙන එන එක තමයි අත්තටම additive කියන production method එකේදී වෙන්නේ. දැන් අපි කතා කරමු 3D printers ගැන. ඉතින් පළවෙනි 3D printing method එක තමයි SLA කියන 3D printing method එක. එතකොට මේ stereo lithography කියන 3D printing method එකේදී වෙන්නේ UV resin එකක් තියෙනවා. ඒ කියන්නේ liquid එකක්. ඒ liquid එක laser එකක් මාර්ගයෙන් කියෝ කරලා ඒකෙන් අපි 3D model එකක් build කරගන්නවා. ඉතින් මේ method එක highly detailed 3D prints කරන්න අපිට උදව් වෙනවා. උදාහරණයක් විදිහට action figures ඊට අමතරව අපි jewelries හදනකොට mold එකක් විදිහට use කරන්නත් අපිට මේ වැඩේ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට ගොඩාක් detail තියෙන මුද්දක් හදාගන්න උවමනාවක් තියෙනවා. එතකොට අපි කරන්නේ මේක computer එකෙන් අපි 3D model එක ඇඳලා ඊට පස්සේ අපිට පුළුවන් මේක resin printer එකක් මාර්ගයෙන් print කරගන්න. print කරලා අපිට පුළුවන් ඒක mold එකක් විදිහට use කරලා අපි උණු කරගත්ත metal දාලා අපිට ඕනි කරන හැඩයට මුද්ද හදාගන්න. ඉතින් මේවා ඉතාමත් ශක්තිමත් 3D prints නෙවෙයි අතර මේ SLA කියන එකේදී අපිට කරන්න පුළුවන් models. නමුත් මේක අපිට use වෙන industries තියෙනවා. ඉතින් අපේ දෙවෙනි laser method එක තමයි අත්‍තරම SLS කියන method එක. ඒ කියන්නේ selective laser centering කියන method එක. ඉතින් මෙන්න මේ SLS කියන method එකේදී වෙන්නේ polymer powder එකක් තමයි මෙතනදී resin වෙනුවට කියෝ කරන්නේ. ඉතින් මේ polymer powder එක කියෝ කරලා එතනිනුත් අපි 3D model එකක් හදා ගන්නවා. ඒ polymer powder එක ගොඩක් වෙලාවට nylon based polymer powders තමයි use කරන්නේ. ඒ nylon based polymer powder එක අපි laser එකක් මාර්ගයෙන් ආපහු කියෝ කරලා අපිට අවශ්‍ය කරන 3D model එක හදා ගන්නවා. ඉතින් මේ තුන්වෙනි method එක තමයි FDM කියන්නේ. ඔයාලා ගොඩක් සුලභව දකින 3D printing method එක තමයි FDM කියන්නේ. ඒ කියන්නේ fuse deposition modeling කියන method එක. එතකොට මෙන්න මේ FDM කියන print එකේදී වෙන්නේ plastic wire එකක් hot end එකක්. ඒ කියන්නේ රත් වෙච්ච nozzle එකක් පාවිච්චි කරලා උණු කරලා layer එකෙන් layer එක අඳින එක තමයි අතර මේ FDM කියන method එකේදී වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේ අපි වැඩිපුර focus කරන්නේ FDM printers වලට සහ SLA කියන printers වර්ග දෙකට. මොකද මේ දෙක තමයි දැනට ලංකාවේ market එකේ ගත්තත් international market එකේ ගත්තත් වැඩිපුරම famous models දෙක. ඉතින් මේකේ අපි කතා කරමු මොනවද වාසි සහ අවාසි කරගන්න පුළුවන් දේවල් සහ ඔයා මේ 3D print එකක් ඇත්තටම ගන්න ඕනිද එහෙම නැත්නම් ඇත්තටම ගන්න අවශ්‍යතාවයක් නැත්ද
කියන කාරණා ටික. මොකද සමහර අය ඇත්තටම ෆෙන්ස් එක උඩ ඉඳලා හිතාගෙන ඉන්නවා 3D print එකක් ගන්නවද නැද්ද කියන දේ ගැන කල්පනා කරනවා. ඉතින් අද ඔයාට මේ වීඩියෝ එක බැලුවට පස්සේ ජෙනරල් අයිඩියා එකක් ගන්න පුළුවන් 3D print එකක් ඇත්තටම ඔයාගේ වැඩවලට අවශ්‍යද එහෙම නැත්නම් අවශ්‍ය නැද්ද කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ print එක. මේ print එක FDM printer එකක්. මේක මම ගත්තේ 2017. 2017 ඉඳලා අද වෙනකම් මේකට රිපෙයාර් එකක් කරලා තියෙන්නේ. මේකේ පවර් සප්ලයි එක දාලා තියෙනවා මම. ඒ අරනකොට මේකට කිසිම පාර්ට් එකක් මම ඇඩ් කරලවත් රීප්ලේස් කරන්නවත් වෙලා නැහැ. ඉතින් durable 3D print එකක් FDM කියන type එක. මොකද less maintenance තමයි තියෙන්නේ. ඉතින් අපි කතා කරමු FDM printers වල තියෙන වාසි සහ අවාසි මොනවද කියලා. ඉතින් මේ FDM print එකක් ගත්තාම මේ වගේ ෆිලමන්ට් එකක් තමයි මේ තියෙන රෝල් එකක්. මේවා ඉන්නේ කිලෝ එකේව තමයි සාමාන්‍යයෙන් මාකට් එකේ ගන්න තියෙන්නේ. ඉතින් කිලෝ එකේ ෆිලමන්ට් රෝල් එකක් අරගෙන ඒ ප්ලාස්ටික් වයර් එක මේ වයර් එක දිගේ ෆීඩ් කරලා තමයි අපි 3D print එකක් ගන්න. එතකොට 3D print එකක ෆිලමන්ට්ස් ගැන කතා කරාම සාමාන්‍යයෙන් මාකට් එකේ යූස් වෙන්නේ PLA. ඊට පස්සේ PLA කියන ෆිලමන්ට් එක ටිකක් ඩියුරබල් ඒ වගේම තමයි ලෝ ටෙම්පරේචර් එකකදී අපිට මොඩල්ස් හදාගන්න පුළුවන්. කියන්නේ සෙල්සියස් අංශක 200 දී වගේ PLA උණු වෙනවා. එතකොට ඊළඟට තියෙනවා අපිට ABS කියලා මැටීරියල් එකක්. ABS මැටීරියල් එකේ ටෙම්පරේචර් එක කියන්නේ මෙල්ටිං පොයින්ට් එක PLA වලට වඩා හයි. ඒ හින්දා ඇත්තටම ඩියුරබල් දේවල් අපිට ඒකෙන් හදන්න පුළුවන්. ඩියුරබල් කියන්නේ ස්ට්‍රෙන්ත් එක වැඩි මොඩල්ස් අපිට හදාගන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා TPU කියලා එකක්. ඔයාලගේ ගොඩක් අයගේ ෆෝන් බෑක් කවර්ස් හදලා තියෙන ෆ්ලෙක්සිබල් මැටීරියල් එක. එතකොට මේ TPU කියන එකෙන් අපිට ෆ්ලෙක්සිබල් prints කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙන්න මේ ඩ්‍රෝන් එකේ මේ කැමරා මවුන්ට් එකයි මේ පැත්තේ ඇන්ටනා මවුන්ට්ස් මේවා හදලා තියෙන්නේ TPU වලින්. මේවා ෆ්ලෙක්සිබල්. එතකොට ක්‍රෑෂ් එකකදී මේවට ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. මොකද මේක බ්‍රිටල් නැති හින්දා. එතකොට ඊට අමතරව තව තියෙනවා PETG කියලා මොඩල් එකක්, ෆිලමන්ට් එකක්. එතකොට PETG කියන එකත් ස්ට්‍රෙන්ත් එක වැඩි වගේම ඩියුරබල් මැටීරියල් එකක්. ඉතින් FDM printers වල තියෙන වාසි ගත්තාම ඔය වගේ wide variety එකක ෆිලමන්ට්ස් අපිට මේ එක print එකකට use කරන්න පුළුවන් එක එක purposes වලට. ඉතින් අපි FDM print එකක් use කරලා ගන්න ගොඩාක් 3D models ඇත්තටම functional කියන එකේ තේරුම තමයි අපි මේකෙන් ගන්න දේවල් අපිට practically දේවල් වලට use කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මම අර drone එකේ පෙන්වනවා වගේ camera mounts. ඊළඟට අපිට robotic parts හදා ගන්න පුළුවන්. අපිට models හදා ගන්න. ඒ කියන්නේ අපි හිතමු අපිට prototype එකක් හදා ගන්න ඕනි robot arm එකක. එහෙම වුණාම අපිට ඒකෙන් ප්‍රොටෝටයිප් එකක් හදලා ෆන්ක්ෂනල් විදිහට වැඩ කරන ඒවා යූස් කරන්න පුළුවන්. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම ෆිලමන්ට්ස් වල කොස්ට් එක. මේකේ ෆිලමන්ට් කිලෝ එකක් සාමාන්‍යයෙන් PLA ගත්තොත් PLA කිලෝ එකක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 4000ත් 5000ත් අතර තමයි වෙන්නේ. ඉතින් මේ 3D print එක දැන් වෙනවා මාකට් එකේ රුපියල් ලක්ෂයකමාරත් අතර වෙනවා මේ වගේ සයිස් 3D print එකක්. එතකොට ඔයාලා මෙතනදී ඔයාලගේ working area එක විදිහට අපි ගන්නෙ මේ bed size එක සහ මේකේ height එක. ඉතින් මේ bed size මේ ප්‍රමාණය ඔයාලට ඒකත් එක්කත් මිල ගණන් වෙනස් වෙනවා. එතකොට මේ print එක ගත්තොත් මේකේ තියෙන අවාසි තමයි අර මම කලින් කිව්ව ABS වගේ high melting points වල තියෙන plastics එක වැඩ කරද්දී මේ print එකේ ප්‍රශ්න එන්න පුළුවන්. මොකද මේක enclose එකක් එක්ක නෙවෙයි එන්නේ. එතකොට මේක open තියෙන්නේ print එක. එතකොට එන හුලං එක්ක අපේ room එකේ තියෙන temperature එක අඩු නම් නැත්නම් අපි නිකන් වැස්ස කාලගුණයක වගේ නම් ඉන්නේ. එතකොට පොඩ්ඩක් heat එක displace වෙනවා. ඒකත් එක්ක ඒක print එකට affect වෙන්න පුළුවන්. ඉතින් enclose එකක් තියෙන එකක් ගන්න පුළුවන් ABS PETG වගේ prints කරනකොට. හැබැයි enclose එකක් එක්ක යනකොට ටිකක් price point එක වැඩි වෙනවා. ඉතින් ওই විදිහට තමයි FDM printers වල වාසි අවාසි තියෙන්නේ. මේක ඇත්තටම අවාසියක් කියන්න ලොකුවට නැහැ. එකම දේ තමයි මේකේ තියෙන ලොකුම අවාසිය ගන්න 3D prints වල detail ගතිය SLA printers වලට වඩා අඩුයි. ඒකට හේතුව තමයි මේගොල්ලෝ ලේ එකෙන් ලේ එක ප්ලාස්ටික් උණු කරලා තමයි මේ වැඩේ කරන්නේ. ලේස් එකකින් වගේ precise විදියට නෙවෙයි මේකේ 3D printing part එක වෙන්නේ. ඒ අරුණාම ඇත්තටම මේ printers වල කියන්න තරම් වරදක් නැහැ. reliable
print එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් SLA print එකක් මං ගාව නැහැ. මම මේ කියන්නේ මගේ දැනුම සහ මම හොයාගත්ත දේවල් එක්ක තමයි මම SLA printers, ඒ කියන්නේ resin printers ගැන කතා කරන්නේ. ඉතින් resin printer එකක use කරන්න පුළුවන් materials තියෙනවා අපේ FDM printers වල වගේම TPU use කරන්න පුළුවන්. ඊට අමතරව UV resin වර්ග තියෙනවා use කරන්න පුළුවන්. නමුත් ඒ එකක්වත් අපේ FDM printers වල තරම් ශක්තිමත් නැහැ. ඒ කියන්නේ ඒවා අපිට practically, ඒ කියන්නේ අපිට practical use එකකට ගන්න ගියාම ටිකක් අමාරුයි. එතකොට ඇයි SLA printers මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ? SLA printers වල තියෙන වාසිය තමයි highly detailed models අපිට prototypes අපිට හදාගන්න ඒකේ හැකියාව තියෙනවා. හේතුව තමයි ඒකේ liquid එකක් සහ lace එකකින් කරන ඊටාම සියුම් කියෝරිං එක පාර්ට් එකකින් තමයි ඒකේ 3D models හැදෙන්නේ. එතකොට එතන තියෙන detail ගතිය වැඩි සහ ඒවැය තියෙන finishing එක වැඩි. ඊට අමතරව SLA print එකක් විතරක් අරගෙන හරියන්නේ නැහැ. කියන්නේ resin print එකක් විතරක් අරගෙන කෙනෙක්ට හරියන්නේ නැහැ. ඒකට එක්ක තව ගන්න එකක් තියෙනවා. ඒකට කියන්නේ curing station එකක් ගන්න ඕනේ. ඒකෙන් කරන්නේ අපේ 3D print කරගත්ත part එක ආපහු අපි chamber එකකට දාලා පොඩි machine එකක් තියෙනවා. ඒකට දාලා ඉවර වෙලා ඒකෙදි ආයේ UV treat කරනවා අර laser print එක hard වෙන්න. ඊට අමතරව තව ඊට advanced දේවල් තියෙනවා. අපිට පුළුවන් ඒකට alcohol evaporate කරලා, ඒ කියන්නේ alcohol නිකන් වාතයේ යවලා ඉවර වෙලා ඒකේ 3D print එකේ තවත් smoothness එක වැඩි කරගන්න. ඉතින් SLA prints ඔයා පාවිච්චි කරනවා නම් දැනගන්න ඕන දේ තමයි ඔයා SLA print එකකින් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් model හදන කෙනෙක් නම් ඔයා action figures හදන්න කැමති නම්, එහෙම නැත්නම් ඔයා jewelry maker කෙනෙක් විදිහට ඔයාට wax models හදා ගන්න ඕන නම් අන්න ඒ වගේ දේවල් වලට ඔයාට SLA print එකක් use කරන්න පුළුවන්. right, ඉතින් එතකොට resin printers වල අපි price කතා කරොත් එහෙම resin printer එකක් ඒකත් ලක්ෂයත් 1,60,000 සිට ඊටත් වඩා ඉහළට ඇත්තටම resin printers තියෙනවා. ඊට අමතරව අපි resin curing station එකක් ගැන කතා කරොත් රුපියල් 60,000 සිට 1,50,000 අතර මුදලකට යනවා. එතනින් ගියාම මේ resin liquid එක ගැන කතා කරොත් කිලෝ එකක් රුපියල් 7,500 ඉඳලා රුපියල් 15,000 අතර මේක යනවා. එතකොට මේ overall 3D printing industry එකේ තියෙන අවාසිය තමයි මේ 3D prints වලට යන කාලය. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් දකින්න ඇති මම පැය 70ක් 80ක් මගේ ඒ මොඩල් එක මම print කරා. මොකද මේවට යන කාලය ඊටාම වැඩි. ඒකට හේතුව තමයි මෙයාලා layer එකෙන් layer එක ඇඳ ඇඳ තමයි මේක කරන්නේ. ඉතින් ඊළඟ අවාසිය තමයි මේ දෙකේම තියෙන මේ print එකක් fail වෙන්න තියෙන අවස්ථාවත් වැඩියි. පැය ගාණක් මේක යනකොට අපි හිතමු උඩට මේ print එක කරගෙන යද්දී කොහේ හරි තැනක structure failure එකක් ඇවිල්ලා මේක collapse වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම මුළු print එකෙම වැඩක් නැහැ. අපිට ආයෙ ඒක දාන්න වෙනවා. එතකොට මේ 3D printing වර්ග දෙකේම මේවට solutions දීලා තියෙනවා. නමුත් still දේවල් fail වෙනවා. ඒක by experience මමත් දන්නවා. ඉතින් මේවට දීලා තියෙන solutions තමයි මේගොල්ලන්ගේ පුළුවන් අපි මේ බෙඩ් එකට print එකක් දානකොට කොච්චර ප්‍රමාණයකට බෙඩ් එකට අපිට addition එකක් දාන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මෙයාලා 3D print එකට අමතරව තව additional layer එකක් දාලා මේ බෙඩ් එකට තදින් අල්ල ගන්න විදිහට කරන්න පුළුවන්. ඊට අමතරව overhang parts වලට අපි හිතමු 3D අපි build කරන action figure එකක අතක් තියෙන එළියට. එතකොට ඒකට අපිට supports build කරන්න පුළුවන් බෙඩ් එකේ ඉඳලා ඒ hand එකට තනියෙන් නැත්තම් stand alone ඉන්න බැරි නිසා 3D print එක වෙන අතරේ ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඊට අමතරව structure එක high කරන්න සහ අපේ use කරන material ප්‍රමාණය අඩු කරන්න අපිට පුළුවන් ඇතුළත. ඒ කියන්නේ infill එක මේක පිරෙන ප්‍රමාණය 105 ඉඳලා 100 වෙනකන් අතර වෙනස් කරන්න. එතකොට අපිට පුළුවන් ඇතුලේ structure එක honeycomb design එකක්ද නැත්නම් triangles ද square විදිහටද අන්න ඒ විදිහටද structural infill එක වෙන්න ඕනි කියලා structure එකේ infill එක වෙන්න ඕනි කොහොමද කියන එක අපිට decide කරන්න පුළුවන්. ඉතින් මේවට වෙනම software එකක් තියෙනවා free open source software එකක් තමයි මම use කරන්නේ Cura කියලා. ඉතින් මේ software එක ඇතුලේ මේ ඔය කියන දේවල් කරලා customize කරලා අපිට print speed එක හදාගෙන අපේ nozzle එකේ heat එක හදාගෙන මොකද මේ එක filaments වල තියෙන melting points වෙනස් අන්න ඒ වගේ දේවල් හදාගෙන අපිට අපේ 3D print එක කරගන්න පුළුවන්. එතනදී අපිට පෙන්නනවා මේ print එකට පැය කීයක් යනවාද කියන එක දක්වා පෙන්නනවා.
හැම print එකකම ඔයාලා දැකලා ඇති ඒක single color තමයි ගොඩක් වෙලාවට අපිට print කරන්න පුළුවන්. resin නම් definitely අපිට single color විතරයි ගන්න පුළුවන් දැනට. හැබැයි FDM printers වල අපිට පුළුවන් මේක එක එක colors වලින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් basic මේ වගේ model එකක් ගත්තාම තියෙන්නේ single color තමයි. හැබැයි දැන් තියෙනවා filament වර්ග කීපයක් එක සැරේ use කරන්න පුළුවන්. එක සැරේ 5ක් විතර use කරන්න පුළුවන් printers තියෙනවා. එතකොට ඒකේ තියෙන්නේ interchangeable extrude එකක් තමයි තියෙන්නේ. අපිට එතකොට ඒකෙන් automatically colors change කර කර print කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ advanced options වලට යනකොට price point එක ටිකක් වැඩි වෙනවා. ඉතින් එකම දේ තමයි ඔයාලට මතක තියාගන්න ඕනේ මේ printers දෙකේම up and downs තියෙනවා. එතකොට ඔයාලා කල්පනා කරන්න ඕනේ ඔයාලා මේක intend කරන දේත් එක්ක කොහොමද මේක use කරන්න කියලා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් 3D printers ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ මොනවා හරි කියපු දේවල් වල වැරදි තියෙනවා නම් ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක කරෙක්ට් කරන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා.